හෙලෝ මගේ රත්තරන් යාළුවනේ. ඉතින් කොහොමද ඔයාලට? ඒක හරියන්නේ නැහැ. හරි. හෙලෝ ගයිස්. මේ ඉන්නේ අපේ කොළඹ සෙට් එකේ. කාලෙකින් පස්සේ අපි සෙට් වුණා මචං කැම්පස් එකෙන් අපි පොඩි වැඩක් කරන්න. ඉතින් අද අපි යන්නේ වීරවිල වෙල ගාවට ජපන් ජපන් යන්න. ජපන් ජපන් කිව්වට මචං මට සීන් එක තේරෙන්නේ නැහැ මොකද්ද කියලා. කියලා තමයි බලන්න ඕනේ. ඔන්න ඔහොම තමයි අපි වීරවෙල වෙව ගාවට කැම්පස් මැෂින් එකෙන් යන ගමන් ඉන්නේ. ඉතින් කැම්පස් එක ගාව ඉඳලා වීරවෙලට කිලෝමීටර් 7ක් විතර පුංචි දුරක් තියෙන්නේ. ඔන්න ඉස්සරහම ඉන්නේ සංජීව. සංජීව කිව්වොත් කවුරුත් දන්නේ නෑ මං. වය සංජීව කිව්වොත් තමයි ඔක්කොම දන්නේ. පොර කැම්පස් එකෙන් කිව්වට මචං වැඩි ඉන්නේ ආල පැත්තේ. දැන් සෆාරියම යනවා නම් පොඩි පොර වගන්තක් කරන්න මම ඉතින් යන්න බෑ. හැබැයි සල්ලි දීලා තමයි යන්න වෙනවා. ඔන්න මේක තමයි මචං ලොකේෂන් එක. කොළො ටික ඔක්කොම ලොකේෂන් එක ආවා. පට්ට ලස්සනයි මචං ලොකේෂන් නම් පොඩි ගන්නවා. ඉතින් කොළො ටික ඔක්කොම වෙරට බහලා ඉන්නේ. අන්න ඒක තමයි මචං කියන්නේ ජපන් ජපර. ඒක අරන් යන්න තමයි අද බීර බෙර ගාවට අපි ආවේ. ඔන්න වෙනවා කොළො ටික ඔක්කොම බහලා වැඩි. මේ ඉන්න මචං රජිතයා. රජිතයා කියන්නේ වැඩ. ආශෙන් නම් දැක්කම වීඩියෝ කරන එක. මේ ඉන්න අපි ක්‍රිකට් ටීම් එකෙන් කැප්ටන් කඩා. කඩා ගියොත් ඔක්කොම දන්නවා. මේ ඉන්න දිලානය මචං. මුන් අපි බෙදෙන් යන මීටර්. මේ ඉන්නේ සුදු මහත්තයා. මේ බුද්ධික. මේ ඉන්න මචං දුලන්. දුලන් තමයි මචං මට හිනා වෙන්න නැතුව කොහොමද බොරු කියන්නේ කියලා පුරුදු කරලා දුන්න එක. ඔන්න ඔහොම තමයි කොල්ලෝ ටික ඔක්කොම වැඩ කරන ගමන් ඉන්නේ. අන්න ඔහොම බලාගෙන මේක තමයි ජපන් ජපර කියලා කියන්නේ. මේ ඉන්න අරටත් මං අර පැත්තේ යනකොට මාවත් වීඩියෝ ගන්න කියලා ඌ වැඩ කරනවා වගේ පුරුව ලයින් එක ගන්න. මේ ඉන්න මිනිස්සු පොරට නම් මං පොඩ්ඩක් බයයි. මේ නකිලයා මේ ඉන්න ජයගුණ ජයගුණ මේ දවස්වල පොඩ කාර්යබහුලයි නෑ. ඔන්න ඔහොම තමයි මචං ජපන් ජපරේ ට්‍රැක්ටර් එකට පටවගෙන ගමන් ඉන්නේ. උඩ මේ ඉන්නේ ලොක්කා. ලොක්කා වේද උගේ නම රයින්දු. ඒ අපි ආදරට කියන්නේ ලොක්කා කියලා. මේ ඉන්නේ මචං දියුක. අපි ටීම් එකේ ස්පීඩ් බෝලර්. ඒ වුණාට මචං පොර ඉන්දියාවට සපෝට්. එනකොට පොඩ්ඩක් මං ඌත් එක්ක කතා කරන්න ඇවිල්ලා. මේ ඉන්නේ එල්සි. එල්සි කිව්වොත් ඔක්කොම දන්නවා. මේ ඉන්නේ අමින. ඔන්න ඔහොම තමයි වැඩ ටික යන ගමන් තියෙන්නේ. අපි ඔයගොල්ලන්ට වැඩ කරලා වැඩ කරලා මහන්සි වෙලා දැන් ඔක්කොම බහලා ඉන්නේ නාන්න. ඒ හොද්ද පිටින් අපි යනවා ගිහිල්ලා නාන්න. ඔව් මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ?